අයිබෝන් ඩොක්ටර් ඩී චැනල් එකට ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. ලංකාවේ ගොඩක් දෙනෙක් මේ දවස්වල පෙළමිලා ඉන්නවා නැචරල් ඔයිල් භාවිතා කරලා ව්‍යාපාරයක් විදිහට හරි තමන්ගේ ප්‍රයෝජනෙට හරි සෝප් හදාගන්න. ඒක ඉතාමත්ම හොඳ දෙයක්. නමුත් ගොඩක් දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි මේ සෝප් වල TFM අගය හොයාගන්නේ කොහොමද කියන එක. ගොඩක් වෙලාවට ඕගොල්ලන් ලැබ් එකකට දීලා මේ TFM අගය හොයාගන්න පුළුවන් වුණත් අද මම කියලා දෙන්න යන්නේ කොහොමද TFM කැල්කියුලේට් කරන්න කියලා. ඒකට TFM අගය ග්‍රේඩ් 1 කියන්නේ 76ට වඩා ඉහළ තියෙනවා නම් 70යි 76යි අතර තියෙනවා ග්‍රේඩ් 2 60යි 70 අතර තියෙනවා නම් ග්‍රේඩ් 3. මොකද්ද එතකොට මේ TFM කියලා කියන්නේ? TFM කියන්නේ total fatty matter කියන එකයි. එතකොට සබන් කෑල්ලක අපි TFM අගේ හොයාගන්න ඒ සබන් වල තියෙන fatty acid බර මේ හොයාගන්න ඕනේ. ඊට පස්සේ අපි සබන් කෑල්ලේ total weight එක අපි හොයාගෙන ඒකේ percentage එක හොයාගත්තාම අපිට TFM අගය calculate කරගන්නට පුළුවනි. ඉතින් මේ සඳහා අපි මුලින්ම උදාහරණයක් ගමු. මම මීට ඉස්සෙල්ලා වීඩියෝ එකක ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා 100% coconut oil වලින් කොහොමද සබන් හදාගන්නේ කියලා. මුලින්ම ඒ රෙසිපි එක බලලා ඉමු. එතකොට අපිට calculate කරගන්න පුළුවන් මේ සබන් කෑල්ලේ TFM අගය කීයද කියලා. මේ රෙසිපි එක හදාගන්න විදිහ තියෙන වීඩියෝ එකේ link එක මම පහලින් දාන්නම්. ඔයගොල්ලන්ට ඒක හදාගන්න පුළුවනි. මේ රෙසිපි එකේ මම පාවිච්චි කරනවා coconut oil gram 500ක්. ඒකට මම පාවිච්චි කරනවා caustic soda, ඒ කියන්නේ ලයි gram 73.3ක්. ඔයගොල්ලෝ මේක calculate කරන්න දන්නවා නම් ඔයගොල්ලන්ට පෙනෙයි මම මෙතන 100% gram 500ම මම ලයි වලින් react කරන්න නැහැ. 120ක් මම තියෙනවා. මොකද coconut oil කියන්නේ ගොඩක් drying වෙනවා හැම පාවිච්චි කරනකොට. ඒක 120ක් coconut oil තිබ්බහම moisturizing ගතියක් වැඩිපුර තියෙන ප්‍රමාණයෙන් එනවා. ඒ නිසා තමයි 120ක fat ප්‍රමාණයක් මෙතන ඉතුරු කරලා තියෙන්නේ. caustic soda 73.3 අපි දී කරගෙන තියෙන්නේ. වතුර ග්‍රෑම් 150ක. ඒව තමයි අපිට අවශ්‍ය ප්‍රධාන දේවල්. ඊට අමතරව මම coconut milk 3 teaspoon අරගෙන තියෙනවා. essential oil ඕගොල්ලන්ට ගන්න පුළුවන් 1 ml. එතකොට දැන් අපි බලමු මේ රෙසිපි එකේ TFM අගය කොහොමද කැල්කියුලේට් කරන්නේ කියලා. TFM අගය කැල්කියුලේට් කරන්නේ කොහොමද කියලා ඕගොල්ලන් හරියටම තේරුම් ගන්න නම් මේ සබන් හදනකොට සිදුවෙන ක්‍රියාවලිය මොන වගේ දෙයක්ද කියලා ඕගොල්ලෝ තේරුම් ගන්නට අවශ්‍යයි. මේ මොල්කියුල් එකේ ස්ට්‍රක්චර් එක ඒගොල්ලන්ට කිසිම වැදගත් නැහැ. මතක තියාගන්න. නමුත් මේ තියෙන්නේ ෆැට් හරි ඔයිල් හරි තියෙන මොල්කියුල් එකේ ස්ට්‍රක්චර් එක තමයි මේ මුලින්ම තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ග්‍රීන් පාටින් අපොටු කරලා තියෙන්නේ ඒ ඔයිල් එකේ තියෙන ෆැටි ඇසිඩ් එකේ ස්ට්‍රක්චර් එක. මේක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක රියැක්ට් කරාම ග්ලිසරෝල් සහ සෝප් හැදෙනවා. එතකොට මේ ග්‍රීන් වලින් අපි සර්කල් කරලා තියෙන මේ ෆැටි ඇසිඩ් එක තමයි සෝප් හැදීමට පාවිච්චි වෙන්නේ. එතකොට මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල තියෙන සෝඩියම් අණුව ෆැටි ඇසිඩ් වලට බැඳිලා ඒක තමයි අපි සෝප් මොලිකියුල් එකක් විදිහට පාවිච්චි වෙන්නේ කියලා. මේ ෆැටි ඇසිඩ් බැඳිලා තියෙන අනිත් ගෲප් එක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල තියෙන OH අණුවත් එක්ක රියැක්ට් කරලා මෙතන ග්ලිසරෝල් හැදෙනවා කියලා. වැදගත්ම දේ තමයි මේ ඔයිල්ස් ඕෆැට් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ක්‍රියා කරාම ග්ලිසරෝල් සහ සෝප් හැදිලා මුලින්ම දාපු බර අන්තිම බරට සමානයි. මොනවත් මේකේ බයි ප්‍රොඩක්ට් එකක් විදියට ඉවත් වෙන්නේ නැහැ කියන එක. ඒක අපේ කැල්කියුලේෂන්ස් වලට වැදගත්. ඒක මතක තියාගන්න. ඒක ඔයාලා දැනගත්තා ඔයිල් වල තියෙන ෆැටි ඇසිඩ්ස් තමයි මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල එක රියැක් කරන්න කියලා. අපි ඔයිල් ග්‍රෑම් 500ක් දාපු එකේ ෆැටි ඇසිඩ් මොනවද කියලා ඉස්සෙල්ලාම අපි අඳුනගමු. ඒකේ තියෙනවා ලෝරික් ඇසිඩ්, මිරිස්ට්‍රික් ඇසිඩ්, පැල්මිට්‍රික් ඇසිඩ්, ඔලේයික් ඇසිඩ්, ස්ටියරික් ඇසිඩ් සහ ලිනොලේයික් ඇසිඩ් කියන ඇසිඩ් වර්ග ප්‍රධාන වශයෙන් මේ coconut oil වල තියෙනවා. මේ තියෙන්නේ coconut oil වල
නොයෙකුත් ෆැටි ඇසිඩ් වර්ග තියෙන percentages වලට පේනවා ලෝරික් ඇසිඩ් තියෙනවා 48ක් මේ 19 9 8 7 3 2 යන වශයෙන් තියෙනවා මේ තියෙන ප්‍රමාණය ඔයාලු ගන්න කොකොනට් ඔයිල් අනුව පොඩි වශයෙන් අඩු වැඩි වෙන්නට පුළුවනි නමුත් දල වශයෙන් ගත්තොත් මේ ගණන් තමයි තියෙන්නේ අපිට ලෙහෙසියෙන් දැන් මේකේ තියෙන ෆැටි ඇසිඩ් ප්‍රමාණය කැල්කියුලේට් කරන්නට පුළුවනි ග්‍රෑම් 500ක් අපි ගත්ත මේ රෙසිපි එකට ඒක 0.48 වලින් වැඩි කරාම ඔයාලන්ට ග්‍රෑම් 240ක් එනවා 500 grams into 0.19 කියන්නේ 95 grams 45 40 15 10 වලට පේනවා කොහොමද එක ගත්තේ කියලා. එතකොට මේ ටික ඔක්කොම එකතු කරාම අපිට එනවා ග්‍රෑම් 445ක්. අපි ගත්ත මේ රෙසිපි එකේ ඔක්කොම එකතුව ගත්තාම ඒකේ ග්‍රෑම් 445ක් තියෙනවා ෆැටි ඇසිඩ්ස්. මේ කැල්කියුලේෂන් එක ඕගලන්ට මේ විදිහට එකින් එක වෙන වෙනම කැල්කියුලේට් කරන්න නැතුව වෙනම ක්‍රමයකින් ඉතාම ලේසියෙන් කැල්කියුලේට් කරන්න පුළුවන්. ඒ ක්‍රමයක් අපි බලමු. දැන් ඕගලන්ට පේනවා මේ කොකොනට් ඔයිල් වල මේ තියෙන ඔක්කොම ෆැටි ඇසිඩ්ස් වල එකතුව ගත්තොත් එහෙම 89%ක් තියෙනවා. 48 19 9 8 3 2 මේ ඔක්කොම ටික එකතු කරාම ඕගලන්ට 89%ක් එනවා. එතකොට ඒක පාවිච්චි කරලා අපිට ඇත්තෙන්ම ඉතාම ලේසියෙන් මේකේ තියෙන ෆැටි ඇසිඩ් වල ප්‍රමාණය ගන්නේ කරන්න පුළුවන් මොකද ඕගලන්ට ඔයිල් එකක් ගත්තාම ඒකේ තියෙන ෆැටි ඇසිඩ් ටෝටල් පර්සන්ටේජ් එක ලේසියෙන් හොයාගන්න පුළුවන් නිසා. එතකොට මෙතෙන්දී අපි කරන්නේ අපි ග්‍රෑම් 500ක් ගත්තා ඒක 0.89 වලින් මල්ටිප්ලයි කළාම ඕගලන්ට ග්‍රෑම් 445ක් කියලා එනවා. කියන්නේ මේ විදිහට ඉන්ඩිවිජුවලි ඔයාලන්ට මේ කැල්කියුලේට් කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහට කරන්න පුළුවනි. නමුත් මම මේ ලොන් මෙතඩ් එක කියලා දුන්නේ ඒකෙන් ඕගලන්ට හොයාගන්න පුළුවනි මේ ඉන්ඩිවිජුවල් ෆැටි ඇසිඩ්ස් කොච්චරක් මේකේ තියෙනවද කියලා. ඒ ප්‍රමාණය ඔයිල් එකෙන් ඔයිල් එක අනුව වෙනස් වෙනවා. ඕගොල්ලෝ බිස්නස් එකක් විදිහට හරි තමන්ගේ පර්සනල් යූස් එකට හරි කරනවා නම් මේ එක එක ෆැටි ඇසිඩ් වලින් තියෙන බෙනිෆිට්ස් වෙනස්. එතකොට ඕගොල්ලෝ ඒ එක එක ඉන්ඩිවිජුවල් ෆැටි ඇසිඩ්ස් කොච්චර ප්‍රමාණය තියෙනවද කියලා දන්නම නම් ඔයාලගේ ස්කින් එකට හරි එමු නැත්නම් ඔගේ කස්ටමර්ස්ලගේ අවශ්‍යතා අනුව ඒ ෆැටි ඇසිඩ් වෙන වෙනම වැඩිපුර තියෙන ඔයිල් ඔයගොල්ලන්ට මේ විදිහට දැන ගැනීම නිසා පාවිච්චි කරන්නට පුළුවනි. ඒක ලොකු බෙනිෆිට් එකක්. නමුත් මේ කැල්කියුලේෂන් එක ඔයගොල්ලන්ට කරගන්න පුළුවනි මෙතඩ් 2 එකෙන් ඉතාම ලේසියි. දැන් ඔයාලා දන්නවා මේ බැච් එකේ ෆැටි ඇසිඩ් ග්‍රෑම් 445ක් තියෙනවා කියලා. එහෙනම් අපි බලමු මේක අපි අර ඉක්වේෂන් එකේ කොතෙන්ටද යොදන්නේ කියලා. TFM කියන්නේ ෆැටි ඇසිඩ් වේට් එක බෙදන්න ඕන ටෝටල් සෝප් වේට් එකෙන් ඊට පස්සේ වැඩි කරනවා 100% පර්සන්ටේජ් එක ගන්න. එහෙනම් දැන් අපි ෆැටි ඇසිඩ් වේට් එක දන්නවා ග්‍රෑම් 445 කියලා. දැන් අපි හොයාගන්න ඕනේ ටෝටල් සෝප් වේට් එක කීයද කියලා. සාමාන්‍යයෙන් සෝප් එක ටෝටල් වේට් එක එන්නේ ඒකේ තියෙන සොලිඩ් ප්‍රමාණය මත. ඒ කියන්නේ ඕගොල්ලෝ දාපු ෆැට් ප්‍රමාණය සහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තමයි එතන එන ඒ දෙකෙන් එන සොලිඩ්ස් ප්‍රමාණය. ඒ වගේම වතුර දැම්මා. නමුත් ඕගොල්ලෝ දන්නවා වතුර ඔක්කොම අන්තිම සෝප් එකේ ඉතුරු වෙන්නේ නැහැ. සෑහෙන ප්‍රමාණයක් ඒකෙන් වාෂ්ප වෙලා යනවා. සාමාන්‍යයෙන් කියන්නේ වතුර 15%ක් විතර තමයි ඉතුරු වෙන්නේ කියලා. ඊට අමතරව අපි දාන අනිත් ඇඩිටිව්ස්. එතකොට මේ ඔක්කොම මේ තුන් වර්ගයේම ටෝටල් වේට් එකට අයිති වෙනවා. ඉතින් අපි බලමු දැන් රෙසිපි එකට ගිහිල්ලා මොන වගේ සොලිඩ්ස් ප්‍රමාණයක්ද මේකේ තියෙන්නේ කියලා. අපි දැම්මා කොකොනට් ඔයිල් ග්‍රෑම් 500යි කෝස්ටික් සෝඩා ග්‍රෑම් 73.3යි. එතකොට ඔයාලට අර රියැක්ෂන් එක මතකයි. ඔක්කොම කොකොනට් ඔයිල් ප්‍රමාණය කෝස්ටික් සෝඩා එක ප්‍රතික්‍රියා වෙලා අපිට ඒකේ මොනවත් බයි ප්‍රොඩක්ට් හදෙන්නේ නැහැ. එහෙනම් මේ දෙකෙන් ග්‍රෑම් 573.3ක් එතනින් ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව අපි දැම්මා වෝටර් ග්‍රෑම් 150ක්. ඉස්සෙල්ලා මම කිව්වා වගේ 115ක් විතර තමයි ඉතුරු වෙන්නේ. එතකොට 150.15 වැඩි කරාම 22.5 ග්‍රෑම් අපිට එනවා. ඇඩිටිව්ස් මෙතන තියෙනවා ග්‍රෑම් නියලි 4 ග්‍රෑම්ස් විතර.
නමුත් ඔගොල්ලෝ දන්නවා මේ කොකොනට් මිල්ක් වලින් සෑහෙන ප්‍රමාණයක් පාශව වෙලා යනවා අපි හිතුවත් දැන් ග්‍රෑම් 2ක් විතර ඉතුරු වෙන්නේ කියලා. එතනින් අපිට ග්‍රෑම් 2ක් ඉතුරු වෙනවා. එතකොට දැන් අපිට ග්‍රෑම් 573ක් එනවා මේ දෙකෙන්. වතුර වලින් එනවා ග්‍රෑම් 22.5ක්. ඒ වගේම ඇඩිටිව්ස් වලින් ග්‍රෑම් 2ක් එනවා. ඒ ඔක්කොම එකතු කරාම අපිට එනවා ග්‍රෑම් 597.8ක්. අපි දන්නවා ෆැටි ඇසිඩ් තිබුණා ග්‍රෑම් 445ක්. ඒක 597.8 බෙදුවාම අපිට එනවා මේ සෝප් එකේ TFM මගය. ඒක අපිට එන්නේ 74.43. එහෙමනම් ඒ විදිහට තමයි අපි TFM මගය හොයාගන්නේ ඕනම සෝප් එකක. මම හිතනවා මේක ඔයගොල්ලන්ට පැහැදිලි කියලා. මේ තියෙන්නේ 100% කොකොනට් ඔයිල් වල තියෙන TFM මගය හොයාගන්න. සබන් වල ගොඩක් වෙලාවට එක ඔයිල් එකක් නෙමෙයි පාවිච්චි කරන්නේ, ගොඩක් පාවිච්චි කරනවා. ඒ වගේ වෙලාවට ඔයගොල්ලන්ට අවශ්‍යයි ඒ හැම ඔයිල් එකකම තියෙන ෆැටි ඇසිඩ් පර්සන්ටේජ් එක කීයද කියලා දැනගැනීමට. එතකොට ඔයගොල්ලන්ට පුළුවනි ඒක ටෝට් ඒගොල්ලෝ ගත්ත වේට් එකෙන් ෆැටි ඇසිඩ් පර්සන්ටේජ් එක වැඩි කරාම ඒක එක ඔයිල් ප්‍රමාණ වලින් එන ෆැටි ඇසිඩ් ප්‍රමාණය ඔයගොල්ලන්ට කැල්කියුලේට් කරන්නට පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඉක්වේෂන් එකට දාලා ඔගොල්ලෝ දාන ඇඩිටිව්ස් මේකට ඇඩ් කරලා ටෝටල් වේට් එක අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් TFM මගය කැල්කියුලේට් කරගන්නට. ඔයාලට මේ කැල්කියුලේෂන් එකේ ගැටලු සහගත තැන් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න, මම ඒවට උත්තර සපයන්නම්. ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු සබන් මික්ෂර් එකක් අරගෙන ඇඟේ ගාන සබන්න හදන්නේ කොහොමද කියලා, ඒ වගේම මේකේ TFM මගය කැල්කියුලේට් කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙනතුරු ඔබ සැමට ආයුබෝවන්.